මුලින්ම ඔයගොල්ලෝ වෙල්කම් කියලා පිළිගන්නවා. ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ nimtec PC වෙතින් ගේන තවත් එක් quick tutorial එකකට. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඔයගොල්ලෝගේ PC එකේ system icon. නැත්තෙනවා. ඉතින් මගේ වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටිය ඕගොල්ලන්ට ස්තුතියි. වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ දෙයක් දැනගත්තා නම් කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් තවත් එක් වීඩියෝ එකකින් හම්බෙමු.